Hello guys, I think welcome to everyone. I am channel. I think that the house is a little bit of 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 a little I think මේ අද මම කිව්ව කොටක් මේ shopping කරන්න යන්න කිරිවල. ඉතින් අපි ගිහින් බලමු කොහමද මේ වල prices කොහමද යන්නේ. කියන්නේ ලංකාවේ වගේම price වලට අපි ගන්න පුළුවන් නැත්නම් ඊට වඩා අඩුවට නැත්නම් වැඩිද. ඉතින් අපි ගිහින් බලමු මේ කොහොමද සාමාන්‍ය අහලා දෙන දේ ටිකක් සාමාන්‍ය price වැඩි. නමුත් මේ ඒ දිනවා Primark කියලා. I think it's a good thing. ඉතින් මම අද ගන්න හිතන් ඉන්නේ මේ waterproof bag එකකුයි සබද්දේකුයි. මෙතන බෑග් වර්ගයක් තියෙනවා. හැබැයි මම මේක බලාපොරොත්තු වෙන බෑග් එක නෙමෙයි නේද? price එහෙම පවුම් 8ක් වෙන්නේ. ගොඩක් ගිල බලන්න. තව තියෙන අය පැත්තට බෑග් වර්ගයක්. මේ දවස්වල ටිකක් වහිනවා ඒ නිසා මම බලන්නේ මේ waterproof bag එකක්. මේකත් මේ water resistant එකක් තමයි. පවුන්ඩ් 16ක් කරනවා. පවුන්ඩ් 16 ඉතින් ලංකා සල්ලි වලට convert කරොත් නම් ඉතින් ලොකු ගාණක්. නමුත් ඉතින් මෙහි පවුන් 8ක් කියන්නේ ලොකු ගාණක් නෙමෙයි අතට. ඉතින් මෙතන ගොඩාක් වර්ගයේ සපත්තු තියෙනවා. එක එක design වලින්. හිතා ගන්න බෑ මොකද්ද ගන්න කියලා මම පොඩ්ඩක් ආස මේකට තමයි පවුම් 20ක් වෙනවා පවුම් 20ක් කියලා කියන්නේ ඉතින් ලංකා සල්ලි වලින් අපේ 8000ක් වගේ ඉතින් හොඳ ක්වොලිටියක් තියෙනවා මේ මේකත් පවුන් 18ක් වෙනවා. අතරම මේක මේ හොඳ ක්වොලිටියක් තියෙන්නේ. ක්වොලිටි ගණන් හොඳම තියෙනවා. ඉතින් අතරම ලංකාවේ නම් මේ ගන්නට මේ දවස්වල ගන්න බෑ මම හිතන්නේ. ටැක්ස් එකත් එක්ක. කැම්පියල් පවුන් 18ක් කියන්නේ පවුන් වලින් 7000ක් වගේ. පවුන් 10යි. හොඳ ක්වොලිටියක් තියෙනවා. වලට වෙනම ලොකු ගොඩක් තියෙනවා වෙරයිටිස්. ඒක පවුම් 18යි. ඒක ලස්සන. නමුත් මම හොයන්නේ මේ දවස්වල වහින නිසා පොඩ්ඩක් අර waterproof වගේ සපත්තු ඔත්තනම් බලන්න. මේකත් මේක ලස්සන වලට දැම්මොත් එහෙම වෙන්නේ දෙමුණොත් එහෙම ඉවරයි. මොකද මෙහෙ දෙමුණොත් එහෙම ආයෙ ලේසියට වේලෙන්නේ නැහැ. මුළු දවසම ඉන්නේ වෙන්නේ හොඳයි. මේක හොඳයි අතර සමා කාලට හැම සමරකට නියමයි ඔව් 16 වෙනවා ඒත් එක්ක මෙහෙ තියෙන branded shoes ඒ කියන්නේ Nike වගේ shoes වලට පුළුවන් අඩු ගන්නට ගන්න
එකට වාට ඕනෙනවා බුලට් කාඩ් එකක්. ඔයා වැඩ කරන්නේ හෙල්ත් එකේ නම් වාට පුළුවන් මේ බුලට් කාඩ් එක ඇප්ලයි කරලා ගන්න. එතකොට අපිට විශාල විදියට පුළුවන් මේ අපේ ප්‍රයිස් එක අඩු කරගන්න. යාල ගොඩක් ඔෆර් එකක් අපිට දෙනවා. ඉතින් අපිට හොඳ බ්‍රෑන්ඩඩ් ෂූස් පුළුවන් බ්‍රෑන්ඩඩ්ස් ඓටම් ඕනෙ පුළුවන් ගන්න සාමාන්‍ය වෙළඳපොළේ තියෙන සාමාන්‍ය ඓටම්ස් ගන්න. ඉතින් ඔයා හෙල්ත් එකේ නම් වාට පුළුවන් කාඩ් එකක් ගන්න මීටාට පස්සේ. ඉතින් මං අවසානේ තීරණය කළා මේ සපත්තුවට යන්න. මොකද ඒක මං මේක ඩිසයින්ට මං ආසයි. ඒත් එක්කම ඒක වෝටර් ප්‍රූෆ්. ඉතින් ඉදස්සන වහිනවා. ඉතින් වෙස්ටට අවුලක් නෑ, වතුර යන්නෙත් නෑ. ඒ නිසා මම එතන මේක හොඳයි කියලා. පවුන් මිස්සක් තමයි වෙන්නේ. ඉතින් මම මේක තමයි ගන්න ඉන්නේ. ඇත්තට හොඳ ක්වලිටියක් තියෙනවා. ඔයාලට පේන නැති එක. මේක ප්‍රයිස් එකත් ඇත්තට ගණක් නෑ. පවුන් 20 වෙන්නේ. ඉතින් ෂූ එක දැම්මට පස්සේ ගොඩක් සුවපහසුවක් දැනෙනවා. ඒක හොඳ කම්ෆර්ටබල් මේ ෂූ එක. ඉතින් මම හිතනවා මේ ප්‍රයිස් රේන්ජ් එකත් එක්ක මේක හොඳයි කියලා. දැන් ස්කූ එක නම් හරි. දැන් ඉතින් මට ගන්න ඕනේ වෝටර් ප්‍රූෆ් බෑග් එකක්. මේ තියෙන බෙල්ට් වගේක්. ප්‍රයිස් එක 7 පවුන්ඩ්ස් යන්නේ. මේ තියෙන ටී-ෂර්ට්ස් එහෙම ඉතින් පවුම් 8 7 6 තමයි රේන්ජ් එක. ඉතින් මේ තියෙන තත්ත්වෙත් එක්ක බලන් ගියාම මේක ලොකු ගාණක් නේ. අපි ලංකාවට රුපියස් වලට කන්වර්ට් කරොත් නම් ටිකක් දැනෙන ගාණක්. නමුත් මේ තියෙන සල්ලිස් එක්ක බලන් ගියාම පස්සේ මේක ඇත්තට පොඩි ගාණක් වෙයි. ඒකෙන් මෙතන මේ අඩු ගානට සෑහෙන දේවල් තියෙනවා. ඉතින් ඔක්කොම පෙන්නන්න බැහැ. ඕන ඓටම් එකක් තියෙනවා. ඉතින් ෂර්ට්ස්, කැප්ස් වගේ. මේ තියෙන්නේ පර්ස් පවුන් 5යි. දැන් ඉතින් මට බෑග් එකක් තමයි තෝරගන්න ඕනේ. මේක තෙවිලා වෝටර් ප්‍රූෆ් බෑග් එකක්. මේක තමයි ටිකක් හරි මට හිතට ඇල්ලුවේ. ඉතින් මේක අතට මාර ස්මූත් පිටින් පිටින් රබර් එකක් තියෙන්නේ. කලර් කීපෙක් තියෙනවා. මංහිතන මේ කාලට හරිනම් බෑක් එතන බෑක් ගොඩක් ප්‍රමාණයක් දාන්න පුළුවන් ස්පේස් කොතර දෙනවා. මම මේ බෑග් එක තෝරගන්න. ඉතින් මේ තියෙන ඩෙනිම්ස් පවුම් 20ක් වෙන්නේ. ඇත්තට හොඳ ක්වලිටි ඩෙනිම් වර්ගයක් නේද. ඒක රැල්ලෝ තමයි තේරෙන්නේ. සාමාන්‍ය ඩෙනිම් ප්‍රයිසස් මෙතන තියෙනවා 18 16 20 30 ගණන් වලටත් තියෙනවා.
මේ තියෙන්නේ shirts එක range එක price 10-14 ඉතින් මම ගොඩක් වෙනසක් දකින්නේ මේ එකේ cloth එක මාරම comfortable ඒත් එක්කම හොඳ quality එකක් තියෙනවා දැන් ඉතින් මං සපත්තුවයි බෑග් එකයි ගත්තා. දැන් ඉතින් පේමන්ට් කරන්න තමයි තියෙන්නේ. මේ තියෙන කැෂියර් එක. පොඩි පොලිමක් තියෙනවා. Do you need to put this shoes in your bag or? It's okay. What is okay? Put it in. Yeah. I think there's something inside. Yeah, I'm going to take it out and I'm going to... Yeah, okay. I think... Come up on... This help. I think UK wala atta da me dum pala dum wala tai camo tai wana kyanne සාමාන්‍යයෙන් ජොබ් එකක් කරත් පුළුවන් හොඳට ජීවත් වෙන්න. ඉතින් දැන් මම මෙතන යන්න හදන්නේ. ආයෙත් දවසක නම් වීඩියෝ එකක් කරන්න මම යනවා. ඔයාලට ජය වේවා.